JavaScript String methods වල අද අපි කතා කරන්නේ replace method එක ගැන. replace method එකේ වාසි ගොඩයි. අපි කෙලිම එහෙනම් intro එකට යමු. වැඩි දුර කතා කරමු. අයිබන් මගේ ෆ්‍රන්ට් යාලුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ replace කියන method එක ගැන. එහෙනම් කෙලිම demo එකට යමු. මගේ HTML file එකේ මෙතන තියෙනවා script.js file එක call කරලා මම එහෙනම් කෙලිම script.js file එකට යන්න. මගේ මෙතන තියෙනවා string එකක්. ඒ string එක මම variable එකට assign කරලා තියෙනවා text string කියලා. එහෙනම් අපි replace කියන method එක use කරමු. කොහොමද වැඩේ වෙන්නේ කියලා අපි බලමු. console log එකක් දාමු. console.log කියලා මම දාන්න text string.replace කියලා දාන්න. replace function එකට කවුද ගන්නෙ? පළවෙනිම ගන්නවා search value එක. ඊට පස්සේ replace කරන්න ඕනේ කාගෙන්ද? ඔයගොල්ලෝ දන්නවනේ word document එකේ ඔයගොල්ලෝ letter හදද්දී ඔයගොල්ලෝ අර find replace එකක් දාන්නේ. අන්න ඒ වගේම තමයි මේකෙත් වෙන්නේ. එහෙනම් මම find කරනවා මම මොකද replace කරන්න යන්නේ? find කරන්නේ කවුද? white replace කරනවා black. ඒ කියන්නේ white තියෙනවා ටික ඔක්කොම black කියලා දාන්න ඕනේ. දැන් මේකේ white කියලා text එකක් තියෙනවානේ. ඒක black වෙන්න ඕනේ. හරි. මම ලියන්නම් white කියලා. කමා ඊළඟට replace වෙන්න ඕනේ කවුද? replace වෙන්න ඕනේ black එකට. string එකක් විදිහට තමයි දාන්නේ කියන double quotes ඇතුලේ දානවා. black. හරිද? මම මේක save කරපු ගාම බලන්න වෙන්නේ මොනවද කියලා. save කරා. දැන් මම මෙතන ලියුවා white කියලා black වෙන්න කිව්වට මේකේ black උනේ එකයි නේද? දැන් අර අනිත් white දෙක උනේ නැහැ. ඔයගොල්ලෝ හිතන්න මොකද උනේ කියලා? මම මෙතන replace කරන්න කියලා කාවද දැම්මේ? capital white capital W එක තියෙන white එක. ඒතර capital W එක තියෙන white එක විතරයි black වලට replace වුනේ. ඒකත් හරිනේ. හරි. එහෙනම් මම simple white එකට simple W එක white එක දැම්මොත් මොකක් වෙයිද? මම මේක save කරන්නම්කෝ. save කරා මොකද වුනේ? අර capital W එකට මොකුත් උනේ නැහැ. ඒක අපිට තේරුණා. මොකද කලින් ඒක උනේත් නැහැ. දැන් black වුණා. හැබැයි ඊළඟට white dog. දැන් මේ white එක ගත්තේ නැත්තේ ඇයි? දැන් මේ white කියන එක පළවෙනි instance එක විතරයි replace වෙන්නේ. හරි. නමුත් replace කියන එක වුණා. හැබැයි ඒ replace වෙන්නේ පළවෙනි එක විතරයි. හරිද? පළවෙනි එක විතරයි. දැන් ගොඩක් වෙලාවට අපිට මේකත් useful වෙන්න පුළුවන්. හිතන්න ඕගොල්ලන්ගේ string එකක පළවෙනිම තියෙනවා නම් බිඳුව කියලා ඉලක්කම. බිඳුව හරි අපි හිතමු underscore ඉලක්කමක් තියෙනවා නම් මුලින්ම ලියපු. අපිට කිව්වොත් කවුරු හරි මේ හැම variable එකකම underscore ටික වෙන ඉලක්කමකට එන්න. ඒකෝ 1 කියන එක 0 කරන්න. අන්න ඒ වගේ මුලින්ම තියෙන අකුර. අන්න ඒ වෙලාවට අපිට මේ replace කියන එක කරන්න පුළුවන්. මොකද මුලින්ම තියෙන instance එක විතරයි ඒක change වෙන්නේ. හරිද? මම මේ example එකේ කිව්වේ මේ වගේ එකක්. අපි හිතමු මෙතන දැම්ම බිඳුව කියලා. හරිද? මේ බිඳුව මට replace වෙන්න ඕන කියලා හිතන්නකෝ 1 එකට. මම මෙතන තේරුවා බිඳුව කියලා. මම මේක දැම්ම 1 කියලා. එතකොට 1 වුණා. දැන් අපි මෙතනත් බිඳුව කියලා දාමුකෝ. එතකොට ඒක change උනේ නැහැ. ඔන්න ඕක තමයි මම මේ පොඩි උදාහරණයකට කිව්වේ. හරිද? මේවා අපිට ගන්න පුළුවන් අවස්ථාවල් තියෙනවා. හරිද? ඒ වගේ දේවල් වලට අපිට ඒක කරන්න පුළුවන්. දැන් මෙන්න මේ white කියන එක අපිට මේ black වලට කන්වර්ට් උනේ පළවෙනි ඉන්ස්ටන්ස් එක විතරයිනේ. එතකොට මට ඕන මේකේ තියෙන ඔක්කොම white ටික black කරගන්න කියලා අපි කොහොමද කරන්නේ? හරි. ඒක කරන්න පුළුවන්. ඒක කරන්නේ regular expression වලින්. regular expression එකක් අපිට පාස් කරන්න පුළුවන් මෙන්න මේ replace කියන එකට. හරි. දැන් ඕගලන්ට තියෙන ප්‍රශ්නේ තමයි මොකද්ද මේ regular expression එකක් කියන්නේ කියලා. regular expression එකක් අපි use කරනවා pattern එකක් match කරන්න. ඒතකොට මේකේ තියෙන pattern එක මොකද්ද? white කියන එක. මේ white කියන pattern එක කීප තැනක තියෙනවා. එතකොට මේ කීප තැනක තියෙන මේ white කියන pattern එක match කරලා ඒ match කරපු ඒ occurrences ඒවා තියෙන තැන් වලට අපිට black කියන එක දාන්න. හරිද? අපි කරලම් බලමුකෝ මොකද්ද මම මේ කිව්වේ කියලා. හරිද? කොහොමද දැන් මේක regular expression එකක් බවට පත් කරගන්නේ? මම මේ double quotes ඇතුලේ මම මේ double quotes දාලා තියෙන මේ white එක මම මකලා ඒක වෙනකොට forward slash එකක් බවට පත් කරනවා. මෙන්න මේ විදියට. forward slash එකක් බවට පත් කරනවා කියන්නේ මේක තමයි මෙයා බලන pattern එක කියලා JavaScript එක දැන් තේරුම් ගන්නවා.
මෙන්න මේ ෆෝවර්ඩ් ස්ලෑෂ් එකක් දාලා රිප්ලේස් එකක් ඇතුලේ දාද්දි තියෙද්දි එයා දන්නවා දැන් මම මේ රෙගියුලර් එක්ස්ප්‍රෙෂන් එකක් තමයි මම මේ චෙක් කරන්න යන්නේ කියලා පැටර්න් එක. ඒතර මේ පැටර්න් එක තියෙනවා තැන් 3ක. ඒත් අපි බලමුද මේක සේව් කරලා මොකද වෙන්නේ කියලා. හරි සේව් කරපුවා මොකද වුනේ? වයිට් කියන එක වෙනස් වෙලා නැහැ. හැබැයි සිම්පල් වයිට් තියෙන තැන එක තැනක විතරයි බ්ලැක් කරගෙන තියෙන්නේ. ඒතොර ඊළඟ දෙවෙනි වයිට් එක වෙනස් වුණෙත් නැහැ. හරි. ඒතොර ඒ ඇයි? ඒ වගේ වෙලාවට රෙගියුලර් එක්ස්ප්‍රෙෂන් වලින් අපිට දෙනවා ෆ්ලෑග් එකක් දාන්න පුළුවන්. ඒ කියන්නේ මේක සම්පූර්ණයෙන්ම එන්ටයර් ස්ට්‍රින්ග් එකේම තියෙන ඒවා බල ඒවා අප්ඩේට් කරගන්න අපි දෙන මේ ස්ට්‍රිං එක අලු ස්ට්‍රිං එක ගැන මෙතන අනුව බ්ලැක් කියන එක ඒක ෆ්ලෑග් එක දෙන්න අපි කොහොමද දන්නවද මේ අන්තිමට දැම්ම නේද ෆෝවර්ඩ් ස්ලෑෂ් එක ඊට පස්සේ සිම්පල් අකුරෙන් G කියලා දාන්න ග්ලෝබල් කියන එක තමයි ඒකේ තේරුම මේ ෆ්ලෑග් එක මම මේක සේව් කරොත් ඔයගලන්ට පේනවා නේද බ්ලැක් ඔය විදිහට අර වයිට් කියන සිම්පල් අකුරෙන් තියෙන දෙකම රිප්ලේස් වුණා ඒකත් හරි හැබැයි දැන් ඇයි පළවෙනි එක චේන්ජ් නොවුනේ ඒක නොවුනේ ඒක කැපිටල් W නිසා එහෙනම් මට පුළුවන්ද කැපිටල් ද සිම්පල් ද බලන්න එපා වයිට් කියලා තියෙනවා නම් අකුරු පහ WHIT කියලා අකුරු පහක් තියෙනවා නම් ඒ ඔක්කොම බ්ලැක් කියලා චේන්ජ් කරගන්න කියලා එහෙනම් මම මෙතන තව ෆ්ලෑග් එකක් ඒ ගාම දානවා ස්පේස් දාන්නේ නැහැ ස්පේස් නැතුව G කියන්නේ ග්ලෝබල් I කියන්නේ කේස් ඉන්සෙන්සිටිව් ඒ කියන්නේ කේස් එකක් බලන්න යන්නේ නැහැ. හරිද? මම මේක සේව් කරනවා. සේව් කරපු ගාම ඔයගලන්ට පේනවා බ්ලැක් කියලා අර වයිට් තිබ්බ ඔක්කොම බ්ලැක් විදියට කන්වර්ට් වුණා. දැන් මම මෙතනට කැපිටල් E කියලා දැම්මොත් වයිට් එකට මේ විදියට ඒත් ප්‍රශ්නයක් නැහැ. කේස් ඉන්සෙන්සිටිව්. ඒතොර ඒක කේස් එකක් බලන්න යන්නේ නැහැ. ඒතොර මේ වයිට් කියන එක ලස්සන්ට අප්ඩේට් වුණා. හරි. මේකේ රිප්ලේස් කියන ෆන්ක්ෂන් එක යූස් කරලා අපි රෙගියුලර් එක්ස්ප්‍රෙෂන් එක පාවිච්චි කරලා අපිට ඕන ටෙක්ස්ට් එකේ ස්ට්‍රින්ග් එක මාරු කරගන්න. හරි. දැන් අපි පොඩි ප්‍රැක්ටිකල් එක්සැම්පල් එකක් කරමුද? දැන් අපි මෙහෙම දෙයක් කරමු. මෙන්න මේ ස්ට්‍රින්ග් එක මෙන්න මේ ස්පේස් වලින් කැඩිලා තියෙන මේ ස්පේස් නේ තියෙන්නේ. මම මේ විදිහට අන්ඩර්ස්කෝර් කරනවා. මේ ඔක්කොම දැන් අන්ඩර්ස්කෝර්ස් වලින් තියෙන්නේ. මම මේක සේව් කරන්නම්කෝ. දැන් ඕගලන්ට පේනවා නේද මෙතන අන්ඩර්ස්කෝර් වලින් තියෙන්නේ. මේ දැක්කද? මේ ටෙක්ස්ට් එක සම්පූර්ණයෙන්ම අන්ඩර්ස්කෝර් වලින් තමයි බෙදිලා තියෙන්නේ. දැන් මට JavaScript එකෙන් මට කරන්න ඕනේ මේ අන්ඩර්ස්කෝර් තියෙන තැන් ඔක්කොම ස්පේස් වලට කන්වර්ට් කරගන්න. අන්ඩර්ස්කෝර් එක නැතුව ස්පේස් විදිහට දාගන්න. ඉතින් මට ඒක කරන්න පුළුවන් මේකෙන් ලේසියෙන්ම. මම මේ වයිට් කියන එක වෙනුවට අන්ඩර්ස්කෝර් ලියනවා. මේ බ්ලැක් එක වෙනුවට මම ස්පේස් එකක් තියනවා. හරිද? මම මේක සේව් කරනවා. සේව් කරපු ගාම දැක්කා? අන්ඩර්ස්කෝර් ටික ඔක්කොම මගේ ස්ට්‍රින්ග් එකේ තියෙන ඔරිජිනල් ස්ට්‍රින්ග් එකේ තියෙන අන්ඩර්ස්කෝර් චේන්ජ් කරා අන්ඩර්ස්කෝර් ටික ඔක්කොම ස්පේස් වලට. හරිද? වැඩේ ලේසිනේ. හරි. අනිත් එක තව දෙයක් තියෙනවා. මම මේ රිප්ලේස් කරා කියලා ඔරිජිනල් ස්ට්‍රින්ග් එකට කිසිම හානියක් වෙන්නේ නැත. මම මේක සේව් කරන්න. දැක්කද? මගේ ඔරිජිනල් ස්ට්‍රින්ග් එක එහෙම්මම තියෙනවා. ඒක හොඳට මතක තියාගන්න මේ ස්ට්‍රින්ග් මෙතඩ්ස් වලින් කවදාවත්ම ඔරිජිනල් ස්ට්‍රින්ග් එක නම් අප්ඩේට් වෙන්නේ නැහැ. හරිද? ඒක හොඳට මතක තියාගන්න. අපි මේවා පාවිච්චි කරාට ඔරිජිනල් ස්ට්‍රින්ග් එකට කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒ ස්ට්‍රින්ග් එක ඒ විදිහමයි. ස්ට්‍රින්ග් එක මොඩිෆයි වෙනවා විතරයි මෙන්න මේ රිප්ලේස් වලින්. එතනට මොඩිෆයි වුණාට ඔරිජිනල් ස්ට්‍රින්ග් එක චේන්ජ් වෙන්නේ නැහැ. ඔරිජිනල් වේරියබල් එක චේන්ජ් වෙන්නේ නැහැ. හරි. ඔය ටික තමයි මට ඕනුනේ අද වීඩියෝ එකෙන් ඔයගලන්ට කියලා දෙන්න කොහොමද මේ රිප්ලේස් කියන ෆන්ක්ෂන් එක හරි විදිහට යූස් කරන්නේ අපිට ගොඩක් වෙලාවට කෝඩිං වලදී අපිට ගොඩක් යූස් වෙන දෙයක් තමයි මෙන්න මේ රිප්ලේස් එක. ගොඩක් වෙලාවට ක්ලයන්ට් ඉන්පුට් යූසර් ඉන්පුට්ස් ගොඩක් මේ වගේ එරර්ස් තිබුණොත් අපිට රිප්ලේස් කරගන්න වෙනවා මේ වගේ දේවල් වලින්. හරිද? ඉතින් ඒ නිසා අපිට මේ රිප්ලේස් කමාන්ඩ් එක ඒ කියන්නේ රිප්ලේස් මෙතඩ් එක අපිට ගොඩක් වෙලාවට යූස් වෙනවා. එහෙනම් මේකේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ ගොඩක් දේවල් දැනගන්න ඇති මේ රිප්ලේස් එකෙන් කරන්න පුළුවන් දේවල්. ඒ වගේම ඔයගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් වලටත් හිතන්න මොන වගේ දේවල්ද අපිට මේ රිප්ලේස් එක පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් හරි. එහෙනම් මේ ටික තමයි මට ඕනුනේ ඔයගොල්ලන්ට කොහොමද JavaScript වල රිප්ලේස් කියන මෙතඩ් එක යූස් කරන්න කියලා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, channel එකට උන්ට subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අපි කියා